අද අපි රස වගේම හරිම ගුණ සුදුලුණු කැඳ එකක් හදන්නයි යන්නේ. සුදුලුණු කැඳ හදන්න අපිට ඕනේ වෙන්නේ මේ දේවල් ටික විතරයි. ඔයාලට මේ ප්‍රමාණවල් ඔයාලට කැමති විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. මුලින්ම අපි කැඳ එකට ඕනේ සුදුලුණු ටික බ්ලෙන්ඩ් කරලා පෑන් එකකට දාගමු. ඊළඟට හාල් ටිකක් බ්ලෙන්ඩ් කරගන්න. මම මේ හාල් ටික කලින් දවසේ රෑ පොගන්න දාලා තමයි අරගත්තේ. එතකොට අපිට හාල් ගොඩක් වෙලා උයන්න ඕනේ නෑ. දැන් අපි මේකට දාගන්න ඕනේ පොල් කිරි රසපදමට ලුණු ටිකකුයි. ඊළඟට අපි මේ පෑන් එක ලිපේ තියලා බත් ටික හොඳට ඉදිලා කැඳ එක ටිකක් උකු වෙනකන් උයාගමු. ඔන්න දැන් අපේ කැඳ එක ගානට හරි ගිහින් තියෙන්නේ. ඔයාලට කැමති නම් ඔයාලා බොන වෙලාවට මේකට සීනි ටිකක් දාගන්නත් පුළුවන්. හැබැයි සීනි දාන්නේ නැතුව වුණත් මේ කැඳ එක හරිම රසයි. අපි ආයෙත් අනිත් දවසේ ඉක්මනින්ම තවත් රෙසිපි එකක් එක්ක හම්බෙමු. එතකන් මගේ channel එක subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න.